කකුල් තියාගෙන කන්නේ. කපුට්ටෝනේ. කොටියෙක්ද? මොකක් ගාරි කූඩුවක් නේ? කියනක් වගේ හදලානේ වහන්න. අර පේන්නේ මේ අර පැත්ත මන්දාරම් නුවර පැත්තනේ. Good morning. Travel weekend ඔන්න අපි අද ඇවිත් ඉන්නේ මේ රිකිල්ල ගස්කඩ පැත්තට. දැන් රිකිල්ල ගස්කඩයි හේවා හැටයි මේ අතර පිහිටලා තියෙන මේ හැපිනස් හිල් හවුස් එකේ තමයි අපි ඊයේ රාත්‍රියේ නවාතැන් ගත්තේ. ඉතින් හරි අපූර්ව තැනක තමයි මේ ස්ථානේ පිහිටලා තියෙන්නේ. මධ්‍යම කඳුකරේ මේ අපි ඉන්නේ ඇත්තටම මේ නැගෙනහිර බෑවුමේ. දැන් මේ පැත්තෙන් තමයි ඔය රන්දෙනිගල අබේ භූමිය තමයි මේ පැත්තෙන් පිහිටලා තියෙන්නේ. මේ පැත්ත මේ පදියේ පැලැල්ල පැත්ත. මේ පැත්තෙන් ඔය රිකිල්ල ගස්කඩ. ඉතින් මේ ඔය හංගුරංකෙත හරහා රිකිල්ල ගස්කඩ පැත්තෙන් ඔය වලපනේ හරහා වැටලා තියෙන මාර්ගය තියෙන්නේ මෙන්න මේ පැත්තෙන්. ඇත්තටම මේ ලස්සනම පාරක් සාමාන්‍යයෙන් ඔය දෙසැම්බර් වගේ කාලේ එනවනම් නුවරඑළියට යන්න මේ මාර්ගේ හරහා නුවරඑළිය ගියොත් හරි අපූර්වට දියඇලි ගණනාවක් බලාගෙන යන්න පුළුවන්. දැන් මේ අවට ගොඩක් සංචාරය කරන්න තැන් ගොඩක් තියෙනවා. ඉතින් අපි අද මුලින්ම යන්න බලාපොරොත්තු වෙනවා මේ ලූල් කදුර වතුයායට. දැන් මෙහෙම අපිට යද්දී දකින්න පුළුවන් මේ අර ඈතින් බොහොම අපූර්ව කන්දක් පේනවා පොඩ්ඩක් පෙට්ටියක හැඩේ තියෙන. ඕකට කියන්නේ මේ ওই මුල් ඔය පැත්තේ කඳු වැටියක්. ඉතින් ඕක මේ අර පිදුරු තලාගල කඳු වැටිය ඇවිල්ලා ওই පැත්තෙන් තමයි අවසන් වෙන්නේ. ඉතින් ඕක කොහොම යනවා ලූල් කදුර වතුයාය දක්වාම ওই කොණ්ඩගල පැත්තටම. ඉතින් අපි දැන් මේ යන්නෙත් ඇත්තටම අද කොණ්ඩගල නගින්න කියලා. පොඩ්ඩක් වෙලා ගියා. උදේම ගියා නම් හොඳයි. ඉතින් හරි අපූර්ව මාර්ගයක් මේකත්. මොකද මේ පරිසරයේ සුන්දරත්වයේ විඳගෙනම තමයි මේ ගමන යන්න තියෙන්නේ. අපි ඔන්න මේ දැන් ආවේ හේවායට. හේවායටට රිකිල්ල ගස්කින්න ඉඳලා තියෙනවා කිලෝමීටර් 5ක් 6ක් වගේ. මේ බොහොම පොඩි ටවුන් එකක් තියෙන. ඒ කියන්නේ මේ නගරේ ප්‍රධාන පාර දෙපැත්තේ විතරයි විහිදිලා තියෙන්නේ. ගොඩක් මේ හරිය කට්ටිය මේ එළවලු වගාව තමයි කරන්නේ. දැන් මේකත් නුවරඑළිය දිස්ත්‍රික්කයේ එක කෙළවරක්. හංගුරංකෙත ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට තමයි හේවායට අයිති වෙන්නේ. අපි දැන් යන ලූල් කදුර අයිති වෙන්නේ මහනුවර දිස්ත්‍රික්කයට. ඉතින් නුවරඑළිය ඉඳලා අපි යනවා මහනුවර දිස්ත්‍රික්කයට. අපි ඔන්න මේ පොඩ්ඩක් නතර වුණා මේ මෙතන මේ අපි දැන් ලූල් කදුර පැත්තටම කිට්ටු වෙලා තියෙන්නේ. දැන් මෙන්න මේ හරියෙන් තමයි ওই ලූල් කදුරේ වතුයාය තියෙන්නේ. කිලෝමීටර් කිහිපයක් තියෙන මෙතන ආර ලස්සන view point එකක්. දැන් මෙන්න මේ පැත්තෙන් පේන ওই දෙල් තොට පැත්ත අපි මේ කලින් වීඩියෝ එක බැලුවා නම් ඔයාලට පේන්න ඇති අපි අර වික්ටෝරියා ජලාශයෙන් පේන්න ගිහපු view point එකක් තිබ්බේ. ඔන්න ඔය තියෙන කඳු වැටියෙන් එහා පැත්තට ගියා. දැන් මෙන්න මේ තමයි පේන්නේ මේ
කුකුලාගල කඳු වැටිය රිකිල්ල ගස්කඩ තියෙන අපි දැන් මේ පැත්තෙන් තමයි යොම හේවා හැටාරා ආවේ මෙහෙට. මෙන්න මෙතනින් පේනවා ඔය හුන්නස්කිරියේ තියෙන මැද මහනුවර කන්ද. ඉතින් ඒ කන්දත් එක්කම පිටිපස්සෙන් අපිට දැන් වැහිලා තියෙනවා දෝතුළුගල. දැන් මේ නකල්ස් කඳු පන්තිය තමයි සම්පූර්ණයෙන්ම මේ දිගටම මෙන්න මේ පැත්තට එනකම්ම ඔය පේන්නේ ඔය මහනුවර පැත්තට එනකම්ම. ඉතින් ලොකු ප්‍රමාණයක් දකින්න පුළුවන්. නමුත් මේ නකල්ස් කඳු පන්තියේ උඩ කොටස සම්පූර්ණයෙන්ම වැහිලා තියෙනවා. දැන් මෙන්න මේ පේන්නේ ලෝල් කදුර වතුයාය. දැන් අපි කොණ්ඩගල පිහිටලා තින්නේ මේ කන්දේ මුදුනේ. ඉතින් අපි ওই පැත්තට තමයි යන්නේ. ඔන්න ලෝල් කදුර වතුයාට මෙන්න මෙතනින් තමයි ඇතුල් වෙන්නේ. අපි ආවේ කිල්ල ගස්කට පැත්තෙන් ඉන්නේ. දැන් දෙල්තොට පැත්තෙන් එනවනම් මෙන්න මේ පැත්තෙන් එන්න. මම හිතන්නේ ගේට් එකක් තියෙනවා ටිකට් එකක් අරගන්න ඕන බලමු. ලෝල් කදර ඩේවිසන් ටිකට් එකක් ගන්න ඕනද? කීයද? ටිකට් එක one ticket 200 මත. 200. one ticket 200. සීට් එක ළඟටම යන්න පුළුවන්ද? පුළුවන්. සීට් එක ළඟ වාහන මෙන්න පුළුවන් මත. වාහන මෙන්න පුළුවන්. පාක් කියනවා. ගාලට යනවා වාහන පයින් ගාලට යනවා වාහන දාලා පයින් එනවා. වාහන දාන තැනින් උඩට යන්න තියෙන්නේ. දාලා දිනවා දැන් ගැටි ඉනවා ආගන්න පුළුවන්. ඔච්චර ඉතිරි ඉන්නවා. එතන ආලා ගාලට යන්න පුළුවන්. ගේම් දෙයට බංගලාවේ අතර පොට් එක ලස්සන පොට් එක තියෙනවා. අයි පොට් එක ඇතුළේ ලස්සන තියෙනවා. අපි දැන් ප්‍රධාන පිවිසුමේ ඉඳලා කිලෝමීටර් 2ක් විතර ඉහළට ඇවිල්ලා තියෙන්නේ. මේ ලූල් කදුර වතුයායේ තේවගාව මුහුදු මට්ටමේ ඉඳලා ගත්තාම මීටර් 900 ඉඳලා මීටර් 1500 දක්වා මේ තේවගාව පිහිදිලා තියෙනවා. දැන් මේ වෙනකොට මේ වතුයාය පාලනය කරන්නේ ජනතා වතු සංවර්ධන මණ්ඩලය විසින්. දැන් අපිට මේ වම්පසින් පේන කඳු වැටිය ඇත්තටම පිතුරු තලාගල කඳු වැටියේ එක් කෙළවරක්. දැන් අපි සෑහෙන දුරක් මේ ලූල් කදුර වතුයායේ ඉහළට ඇවිල්ලා තියෙන්නේ මේ වෙනකොට. ඉතින් දැන් මෙන්න මේ හරියේ ඇත්තටම තියෙන තේවගාව බොහොම සාරවත් තේවගාවක් තමයි දකින්න ලැබෙන්නේ. ඉතින් මේ හරියේදී අපිට මේ දකින්න ලැබෙන්නේ ලූල් කදුර රක්ෂිතය. ඉතින් අපිට ඉදිරියේදී මුණ ගැහෙනවා මේ රක්ෂිතය පහු කරගෙන තමයි අපිට ඉස්සරහට යන්න තියෙන්නේ. Nissan Petrol ඇතුළු 4x4 වාහන සඳහා අමතර කොටස් හා සේවාවන් Petrol Master Automotive Allure. උසස්ම තත්ත්වයේ බිම් ඇතුරුම්ගල් ඇතිරීම හා විකිණීම ඇතුළු උද්‍යාන අලංකරණයේ 20 වසරක විශ්වාසය දිමුතු Gardens. ඔන්න අපි මේ ලූල් කදුරට ආව. දැන් මෙතෙන්ට එනකන් වාහනයක් එන්න පුළුවන්. ඒ කියන්නේ කිලෝමීටර් 5ක් එනකන්. දැන් මෙතනින් අපි වාහන ටික නතර කරලා අයින් කරලා මෙතන ඉඳලා මේ
ගේට් එකක් දාලා තිනවා තව ටිකක් උඩට යන්න පුළුවන් වාහනයකට. නමුත් මෙතනින් උඩට මෙයාලා යන්න දෙන්නේ නැහැ. මෙතන ඉඳලා පයින් තමයි යන්න තියෙන්නේ. එදා වඩාගෙන ගියේ නෑ. අප්පා. නරක දෙනවා වියෝනේ. ඔය දෙදා එතෙන්න වාහනේ කියන්නේ. පොඩි දුරක් තමයි මේ ඇවිදගෙන තින්න ඕනේ මෙතෙන්ද එනකන් විතරක් එන්න පුළුවන් මේ වත්තේ මැනේජර් මහත්තයාගේ වාහනේ. ලූල් කදුර වතුයාය ලංකාවේ පළවෙනි තේවත්ත 1867 තමයි ජේම්ස් ටේලර් මහත්තයා මේ වත්ත ආරම්භ කරලා තියෙන්නේ. ඉතින් මෙහි ඉඳලා මේ අද දවසේ අපි කොයි පැත්ත බැලුවත් උන්නස්කිරියේ මැද මහනුවර කන්ද පේනවා. දෝතුළුගලයි මේ පැත්තෙන් පේනවා. ඉතින් කොහේ කැරකුණත් ඔය කඳු ටික තමයි දකින්න පුළුවන්. මෙන්න මෙතන ජේම්ස් ටේලර් මහත්තයා භාවිතා කරපු ලිඳ චුට්ටක් එකක් බලලා යමු. ගැඹුර නෑනේ ලිඳ. ඔල පිරලානේ. ඔන්න මේක තමයි ජේම්ස් ටේලර් මහත්තයා එයාගේ බංගලාව උඩහා තියෙන්නේ. මේකෙන් තමයි ජලය අරගෙන තියෙන්නේ බංගලාවේ පාවිච්චියට. අපි ඔන්න දැන් ඇවිල්ලා ඉන්නේ ජේම්ස් ටේලර් මහත්තයාගේ වතු බංගලාව ඉදි කරලා තිබ්බ තැනට. දැන් ජේම්ස් ටේලර් මහත්තයා 1852 දී තමයි මුලින්ම සහකාර වතු අධිකාරිවරයෙක් විදියට මේ වතු ශේෂ්ත්‍රයට එකතු වෙන්නේ. 1857 දී මොහු වතු අධිකාරිවරයෙක් විදියට උසස් වීම ලබනවා. ලූල් කදුර වතුයායේ මුලින්ම තිබිලා තියෙන්නේ ඇත්තටම කෝපි වගාව. ඉතින් 1867 දී තමයි මුලින්ම අක්කර 19ක මේ තේ වගාව ආරම්භ කරන්නේ. කොහමරි 1892 දී තමයි ජේම්ස් ටේලර් මහත්තයා මිය ගිහින් තියෙන්නේ. ඒ මිය යනකම්ම ඔහු මේ වතු බංගලාවේ ජීවත් වුණා කියලා තමයි සඳහන් වන්නේ. දැන් මෙන්න මෙතනින් තමයි කොණ්ඩගලට යන්න මේ නේචර් ට්‍රේල් එක වැටිලා තියෙන්නේ. මෙන්න මේ පැත්තට යන්න ඕන උඩට. දැන් මේ තියෙන්නේ ඇත්තටම ලූල් කදුර රක්ෂිතය. ඔන්න ගලක් නම් හම්බුණා. මොකද වැටෙන්නේ? අපිට ඒවා මේවා කී ගෑවම තමයි කාන්තාවන්ට කිව්වත්. මෙයාලා ඔක්කොම විසි වුණා. ඔන්න මෙතනත් මේ බඹර තිබිලා තියෙනවා. මෙතන පියස්සක් වගේ ඇවිල්ලා තියෙනවා සාමාන්‍යයෙන්. රැස්තකට පොඩ්ඩක් එන්න පුළුවන්. මේ පැත්තෙන් තමයි උඩට යන්න පාර තියෙන කට්ටිය ඔන්න. අපේ කට්ටිය කරන පුරුද්දක් ඔය ගලට කෝටු ගහලා ගිහින් තියෙනවා. මෙතනින් මේ ට්‍රේල් එක උඩට පඩි දාලා හදලා දෙන තේ හින්දා ඇත්තටම ටිකක් ලේසි මේ ගමන උඩට යන්න. ගැලවෙනවා. මේ පුළුම් කන්ද. හැබැයි පාඩි තිබ්බ නැත්නම් මේක අමාරුයිනේ. කොටියෙක්ද? නැහැ. ඒතකොට අවුරුදු එකේදී හොසද කොහොමද ගියේ? හොසද මේ මෙහෙට නේ. දෙන්න විතර ගියා. එන්න උඩට ආවනේ. මේ මොකෙක් ගාරි කූඩුවක් මේ. පියනක් වගේ හදලානේ වහන්න. ඒක මේ අතහැරලා දාලා. මකුලෙක් ඉන්නවා. මකුලෙක් ඉන්නවා. මේ පියන බලන්නකො මේ කූඩුව. එයා මේ කොන්න මේ වහගන්න පුළුවන් විදිහට හදලා දෙන්නේ. අනික තමයි මේ අපි සතුන්ට කාදර කරේ නෑ. මේක මේ අතහැරලා දාපු එක. ගවේෂණාත්මක යනින්ද පේනවා. අපි ඔන්න මේ කොණ්ඩගලට ආවා. දැන් ඇත්තටම මේ කොණ්ඩගල කියන්නේ හරි අපූර්ව තැනක්. අංශක 360කම view එකක් තියෙන තැනක්. දැන් කියන එක ඇත්තටම පැහැදිලිව ඇහෙනවද කියන්න බෑ. මොකද අද මේ ගොඩක්ම හුළඟ වැඩි. ඉතින් ඒ හින්දා හුළඟේ සද්දෙත් එක්ක පැහැදිලිව ඇහෙද කියන්න බෑ. නමුත් මෙතන මේ ලොකු view එකක් තියෙනවා. කඳු පන්ති ගණනාවක් අපිට දැක බලා ගන්න පුළුවන්. මෙතන ඉඳලා මෙන්න මේ පැත්ත අපි බැලුවොත් එහෙම අපි කලින් වීඩියෝ එකේ වල දකින්න ඇති මේ අපි ඔය
සඳගිරි සෑය පැත්තෙන් ආවේ හන්තානේ කඳු වැටිය හරහා දැන් සඳගිරි සෑයත් අපිට දකින්න පුළුවන් ඒත් එක්කම ඔය හන්තානේ කඳු පන්ති අර දුරකථන කුළුණු ටික තියෙන කඳු පන්තිය දකින්න පුළුවන් ඒත් එක්කම අපි ආපු ගමන් මාර්ගේ වැටිලා තිබ්බේ ඔය කටුසුකොන්ද පාමුලින් දැන් කටුසුකොන්ද මෙතෙන්න මේ එක අන්තයකට එක කෝණයකට දකින්න පුළුවන් හරි අපූර්වට ඔය ගම්පොල පැත්ත මේ පැත්තෙන් ආවොත් එහෙම අපිට මේ අම්බුලුවාව කන්ද දැක බලා ගන්න පුළුවන් ඒත් එක්කම මේ මෙන්න මේ හරියෙන් අපිට පේන්නේ ඔය කබරගල කඳු වැටිය ඔය නාවල පිටිය පැත්ත පීකොක් හිල් එකේ අර කඳු වැටියේ මුදුනේ තියෙන දුරකථන කොළුණු තුනක් තියෙන ඒ කොළුණු තුන දැක බලා ගන්න පුළුවන්. එතකොට ඔය කඳු වැටියෙන් එහා පැත්ත තමයි කොත්මලේ පැත්ත තියෙන්නේ. දැන් මෙන්න මේ පැත්තට ආපුවා තමයි ඔය නුවරඑළිය. දැන් මේ කඳු වැටියට වැහිලා තියෙන්නේ මේ මෙතනින් ගත්තාම ඉස්සරහට ඔහම තමයි මේ පිදුරු තලාගල කඳු වැටිය මේ නූල් කඳුර රක්ෂිතයත් එක්කම සම්බන්ධ වෙලා ඉස්සරහට යන්නේ. දැන් ඔය හේවා හැට රිකිල්ල ගස්කඩ පැත්ත තමයි දකින්න පුළුවන් වෙන්නේ මේ තියෙන කුකුලාගල කඳු වැටිය. අර මඩොල් සීමේ කඳු පන්තියත් අපිට දකින්න පුළුවන් මෙහෙට ආපුවාම. ඒත් එක්කම මේ පැත්තට ආපුවාම ඔය රන්දෙනිගල අබේ භූමිය දකින්න පුළුවන්. ඒත් එක්කම මේ වම් පැත්තට ආපුවාම තමයි ඔය අර උන්නස්කිරියද අපිට දකින්න පුළුවන් වෙන මැද මහනුවර කන්ද. ඒක විශේෂයෙන් හඳුනා ගන්න පුළුවන් කන්ද. ඉතින් දෝතුළුගල ඒත් එක්කම මේ නකල්ස් කඳු පන්තියේ විශාල ප්‍රදේශයක් අපිට දැක බලා ගන්න පුළුවන්. ඒක අද වීදුමත් එක්ක වැහිලා තියෙන්නේ. උදේම එනවා නම් ඇත්තටම මේ අහස පැහැදිලි වෙලා තියෙනවා. ඉතින් හරි අපූර්වට මේ කඳු පන්ති අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ පැත්තෙන් තමයි මේ ඔය පිකෝ ට්‍රේල් එක වැටිලා තියෙන්නේ. එන්න මේ ඉදිරියෙන් පේන මාර්ගය දිගේ තමයි ට්‍රේල් එක වැටිලා තියෙන්නේ. ඉතින් එහෙමනම් ඔයාලටත් පුළුවන් දවසක ඇවිල්ලා මේ කොණ්ඩගලට එන්න ඇවිල්ලා මේ සුන්දරත්වය විඳ ගන්න. හැබැයි පරිසරය ආරක්ෂා කරන්න කියලා ඉල්ලීමක් කරනවා. අපි දැන් ඔන්න පහළට පැහැගෙන යන්නේ. මේ උඩ ඇත්තටම අද හුළඟ වැඩි. දැන් මෙතනින් පොඩි ෂෝට් කට් එකක් තියෙනවා. ඒෙන්ද අපි ෂෝට් කට් එකෙන් පහළට බහිනවා. වාහන ටික අන්න අර හරිය තියෙනවා. මෙතන තියෙනවා තේ ගහක්. මේක තමයි මේ ජේම්ස් ටේලර් මහත්තයා ඉස්සරෝම මේ වත්තේ හිටවපු තේ ගහ කියලා කියන්නේ. මේක තමයි මේ ලංකාවේ පළවෙනි තේ ගහ. අපි ඔන්න මේ ජේම්ස් ටේලර් මහත්තයා මේ අවට සුන්දරත්වයේ බලපු මේ එයාගේ සීට් එක බලන්න යනවා. දැන් මෙන්න මෙතන තමයි ජේම්ස් ටේලර් මහත්තයාගේ සීට් එක තිබිලා තියෙන ඕන. අපේ කට්ටිය දැන් මෙතන ඇවිල්ලා මේ අවට සුන්දරත්වයේ බලනවා. මේ ඇත්තටම මෙතෙන්ටත් සෑහෙන view එකක් තියෙනවා. මේ පැත්තෙන් අර උන්නස්ගිරියේ තියෙන මේ මැදමහනුවර කන්ද අපිට කොතෙන්ද ගියත් පේනවා. ඔය කුකුලාගල කඳු වැටිය මේ පැත්තෙන් මේ නකල්ස් කඳු පන්තිය මේ පැත්තට පේනවා. මේ වික්ටෝරියා ජලාශය මේ පැත්තෙන් දැක බලා ගන්න පුළුවන්. ඉතින් මේ බොහොම ලස්සන තැනක තමයි මේ සීට් එකත් පිහිටලා තියෙන්නේ. අපි ඔන්න ලූල්කදුර වතුයායෙන් පස්සේ ආයෙත් ගමන පටන් ගත්තා රොක්කුට් වලට යන්න. දැන් රොක්කුට් වතුයායේ තියෙන්නේ ඇත්තටම හේවා හැට ඉඳලා මුල්ලය දක්වා තියෙන වතු මාර්ගයේ කිලෝමීටර් 1.5ක් විතර ඉස්සරහට ආපුවාම මෙන්න මෙතනින් වමට හැරෙන්න ඕන. ඉතින් මේ මාර්ගයේ දිගේ ඉස්සරහට ගියාම තමයි අපි යන රොක්කුට් වත්තේ තියෙන ඊස්ටර්න් view point එක මුණ ගැහෙන්නේ. අපි ඔන්න මේ එහෙම ගන්න නැවැත්තුවා මෙන්න මෙතන. මෙතන පොඩි මේ බෙන්ට් එකක් තියෙන තැන. ඒකට ලස්සන view එකක් තියෙනවා. අර පැත්තෙන් මේ කුකුලාගල කන්න මේ එතනත් මාරම ලස්සනයි. මාරම view එකක් තියෙන්නේ. මේ හරියට ගිනි තියලා තියෙනවා මේ මෑතක. මේ ඇතර මේ පැත්තේ ගොඩක් කට්ටිය ගිනි තියන පායන කාලේ. අපිට දැන් යන්න තියෙන රොක්කුට් එකේ පුංචි ලෝකාන්තර. දැන් මේ පාර දිගේ ඔන්න ඔහම අපි ඉහළටම යන්නේ.
මෙතනින් පහලට දාන්න ඕනේ. අලුතෙන් පාරක් කපලා තියෙන. බලමු පාර. මේකෙන් තමයි අපි ඊස්ටර්න් වලට යන්නේ. ඊස්ටර්න් වලට මේ පැත්තෙන් යන්නේ. ඊස්ටර්න් වලට මේ පැත්තෙන්ද යන්නේ? ඊස්ටර්න් අර වී පොයින්ට් එකට. ඔව්. බලමු මේ පාරේ දැම්ම මේක පොඩ්ඩක් පාර කපලා තියෙනවා අලුතෙන් කපලා තියෙනවා. ඉන්න දෙක ඉක්මනට යන්න පුළුවන් ඒ කියලා තමයි මේකට දැම්මේ. ඈ? ඒ පාර නෙවෙයි. ඈ? අර අනිත් පාර නෙවෙයි. මේ පාරට සෙට් අර පැත්තෙන් එන්න තැනක් නෑ නේ පාරක්. නෑ මේ පාරක් නෑ නේ එන්න තැන. මේක තමයි. හරි මේකනේ මේ පාර අලුතෙන් කපලා තියෙන්නේ මේක කපලා තියෙන හින්දා දැන් වලවල් නැහැ නේ. ඒ නිසා අපි මේ පාර යන්න තෝරාගත්තා. මොකද එහෙම නොටියක් ඉක්මනට යන්න පුළුවන් මේ කියලා. අන්න මේ පාරට සම්බන්ධ වුණා මෙතනින්. විව් පොයින්ට් එකට ගොඩක්ම ලං වෙලා තියෙන්නේ. මේ පාරක් ඇත්තම උඩට එන්න පාර අමාරු මෙහරි පාර පස්සේ. ගොරලු වගේ වැලි සහිත පසක් තියෙන්නේ සම්පූර්ණ විලම නෑ. මේ හරි ටර්පන්ටයින් වල තියෙන්නේ. චර ජලය නේද වේලෙන පැත්ත. මේ ළමයි ක්ලාස් ගිහින් එන ගම. බයි. මේ පැත්තේ විව් එක තියෙනවා. මේ රන්දෙනිකල ජලාශය පේනවා. ඩෑම් එකක්. ඔන්න ටිකක් දුෂ්කර ගමනකින් පස්සේ අපි ළඟා වුණේ ඊස්ටර්න් විව් පොයින්ට් එකට. ඇත්තටම මෙතන ටිකක් මේ අමුතුම වූ පිහිටීමක් තියෙන ස්ථානයක්. අපි ඔන්න මේ දුෂ්කර ගමනකින් පස්සේ ආවේ මේ ඊස්ටර්න් විව් පොයින්ට් එකට. දැන් මෙතන ඇත්තටම මේ අංශක 360කම විව් එකක් තියෙන තැනක්. දැන් මෙන්න මේ පැත්තට ආවොත් එහෙම අපිට මේ බලන්න පුළුවන් මේ ඔය මන්දාරන් නුවර අපිට මේ පැත්තෙන් දකින්න පුළුවන් වෙන්නේ. දැන් අහස පැහැදිලිව තිබ්බනම් පිදුරු තලාගල කඳු වැටි වුණත් දැක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ කඳු දෙක අතර තියෙනවා නිම්නයක්. ඕක දිගේ තමයි මේ ওই බෙලිහුල්ලය පහලට ගලාගෙන යන්නේ. ඒත් එක්කම මේ අපිට දැන් මේ හරියෙන් මේ ඉස්සරහට ආපුවම පේනවා මේ කඳු පන්තියේ එහා පැත්තෙන් ওই පස්සරේ ඉඳලා ওই රෝබේරිය කළු කැලේ දක්වා එන කඳු පන්තිය දැක බලා ගන්න පුළුවන්. මේ ඉස්සරහට ආපුවම තමයි මේ රන්දෙනිගල ජලාශය මේ පැත්තෙන් පේන්නේ. දැන් ওই රන්දෙනිගල ජලාශ වේල්ල පවා මෙතෙන්ද දැක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඉස්සරහින්ම අපිට දකින්න පුළුවන් වෙනවා මේ රිකිල්ල ගස්කඩ ටවුන් එක. ඒත් එක්කම කුකුලාගල කඳු වැටියත් රිකිල්ල ගස්කඩ නගරයට උඩින් දැක බලා ගන්න පුළුවන්. දැන් මේ වෙනකොට නම් සම්පූර්ණයෙන්ම මේ වලාකුළු වලින් වැහිලා තියෙන්නේ මේ නකල්ස් කඳු වැටිය. දැන් මහනුවර පැත්ත මේ වෙනකොට අර වැහි බර කාලගුලියක් තියෙන නිසා මේ පැත්ත සම්පූර්ණයෙන්ම වැහිලා තියෙනවා. තව මෙතන ඉඳලා පුංචි දුරකින් තියෙනවා මේ පුංචි ලෝකාන්තයක්. රොක්කුට් ප්‍රත්‍ය තමයි තියෙන්නේ. අපි එතෙන්ටත් ගිහිල්ලා මේ සංචාර නිමා කරන්න තමයි අපි ලෑස්ති වෙන්නේ.
අපි ඊස්ලන්ඩ් විව් පොයින්ට් එකෙන් පස්සේ ඔන්න ආවා මේ රොක්කුට් වල තියෙන පුංචි ලෝකාන්තයක්. ඒක තියෙන්නේ මෙන්න මේ හරියේ මෙන්න මෙතන තියෙන එළු ගාලක්. දැන් මෙතෙන් ඇවිල්ලා මෙතන තියෙන කෝවිලක් ඉස්සරහා. ඒකෙන් වාහන ටික එතන දාලා පුංචි දුරක් පයින් යන්න. ඔන්න මෙතෙන් එනකන් විතරයි වාහන එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ හරිය වාහන ටික පාක් කරන්න වෙනවා. ඔන්න අපි මෙතන වාහන ටික පාක් කරා. මෙතන කෝවිලක් තියෙනවා. ගාමසේක මහත්තයාගේ ඔෆිස් එකද නෑනේ. මෙන්න මෙතන ලයින් මැදින් තමයි යන්න තියෙන්නේ රොක්කුට් පුංචි ලෝකාන්තයට. ඒක අම්මට අපි බලමු පොඩ්ඩක් ගහලා. සිංහල තෙරිය. පාර පොඩ්ඩක් පෙන්නන්නකෝ. කට්ටිය එනවද බලන්න? මේ හරියට මොකක්ද කියන්නේ? ඊස්ලන්ඩ් රොක්කුට් පත්තේ නෙමෙයිද මේ හරිය? ඊස්ලන්ඩ් කොටසනේ රොක්කුට් පත්තට අයිති වෙන්නේ නේ. පවුල් කීයක් විතර ඉන්නවද කට්ටිය වල? පවුල් 50ක් විතර. කට්ටිය කොළඹ ගිහින් තියන්නේ අය වත්තේ වැඩ නැති හින්දාද? මේ ලයින් මැදින් තමයි එන්න තියෙන්නේ මේ. මෙතන ඇවිල්ලා මේ ලෝකාන්තේ කියපුවම කට්ටිය දන්නවද? දන්නවනේ. එළවලු ආවනව නේද කට්ටිය? මේ ආහාරෙත් ඉතින් එළවලු හැදුවාගෙන අතහැරලානේ. නෑ මේ ටික ඔක්කොම කොටු තමයි. කොටු. ඉතින් අර පොර මිල වැඩි වුණානේ අර එහෙම කරන්නේ. පස්සේ. කරන්නේ නැත්නම් ටික ඔක්කොම කොටු තමයි. නෑ මේ ලීස් එක කොටු එක්කෙනෙක්ගේද? එක්කෙනෙක්ගේ. පොඩි සානුවක්කගේ මේ හරිය තනි තලාව මේ ටික තමයි මේ කට්ටිය එළවලු ආවන්නේ. අර පේන්නේ මේ අර පැත්ත මන්දාරම් නුවර පැත්තනේ. ඒක අර පල්ලම කියන්නේ. ඔව්. එතන මන්දාරම් නුවරනේ. එළම පිදුරු තලාගල පේනවද මෙහෙට පිදුරු තලාගල? මීදුම් බාල තියන්නේ හරියනේ. ගෝන පිටිය. හයිපරස් පැත්ත මේ පැත්ත අර ඉස්සරහට. පුංචි දුරක් අපි අර ඊස්ටර්න් විව් පොයින්ට් එකේ ඉඳලා සාමාන්‍යයෙන් කිලෝමීටරයක් විතර වයි තමයි මෙතෙන් තියෙන්නේ. ඒ ටික අර වාහන අතර දාලා පයින් යනවා. ඔන්න මෙතෙන් ඔක්කොම පේනවා මන්දාරම් නුවර. ඔක්කොම ටික පේනවා ගෝන පිටිය, එළමුල්ල, මතුරට. කොයි පැත්තද මතුරට? මේ මතුරටනේ. අර මේ රතුවටනේ. අජේපල මේ පාරේ. මේ ටික මන්දාරම් නුවර. පිදුරු තලාගල තමයි උඩ වැහිලා තියෙන්නේ. ටවරක එහෙම තියෙන අර කුඹුරු තියෙන්නේ. ඒක තමයි ඉඩම් පිටිය. ඉඩම් පිටිය. ඒතකොට අර වගේ හැමතැනම එළවලු වවන්නේ නේ. එළවලු මේ මෙවුවම් දන්නේ වී අදන්නේ. වී කුඹුරු කරන්නේ නේ. අර මේ අරකට කිව්ව මොකද්ද මතුරටද? මේක මතුරට. මේ අර තියෙන රතු පාටක තියෙන උඩ. ඔව්. ඒක මතුරට. අර අතන මේ අර උඩා තියෙන්නේ ඒක මතුරට. ඒ මතුරට. ඒකි මතුරට මේ පල්ලෙය. මේක පදියපල පල්ලෙය. මේ පදිය පැලල්ලනේ. අර තමයි මේ නුවරඑළිය වලපනේ පාර. යන පාර. වලපනේ. වලපනේ යන පාර. අර පැත්ත වලපනේ නේද? ඔහෙන් එහා පැත්ත. මේ පල්ලම තියෙන්නේ. වලපනේ පැත්ත. මෙතන තියෙන මේක මේ හයිපරස් නම්බර. හයිපරස් පැත්ත. ඒක යාපදි තියෙන රාගල. රාගල. අර එහා කන්ද අර ඈත කන්ද නේද? අර පැත්ත. පිළිහුල් ඔය තමයි අර දෙන්නේ නේ. අර මන්දාරම් නුවර ඔය පැත්තේ පිටුරු තලාව කන්දෙන් පටන් ගන්න.
ඇත්තටම දැන් වෙලාව 6ට ආසන්න වෙලා තියෙන්නේ. ඉතින් ගොඩක් හවස් වුණා අපේ මේ සංචාරය අවසන් වෙනකොට. අපි ඉතින් ඔන්න රොක්කුට් වතුයායේ ඊස්ටර්න් පුංචි ලෝකාන්තයෙන් සමුගන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි දැන් ආපු මාර්ගයේ දිගේම ආපහු යන්න ඕනි හේවා හැටට. ඉතින් ට්‍රැවල් වීකෙන්ඩ් channel එක ඔයාලා තවමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. ඒ වුණොත් ඔයාලට ලංකාවේ මේ වගේ බොහොම ලස්සන තැන් දැක බලා ගන්න පුළුවන්. එහෙනම් අපි ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා. අපි ට්‍රැවල් වීකෙන්ඩ්